අද දිනේ අපි කතා කරන්නේ තවත් ලෝකයේ හිටපු දක්ෂතම පන්දු යවන්නන් දෙදෙනෙක්. මේ ෂේන් වෝන්ස් සහ අනිල් කුම්බ්ලේ. ඔවුන් දෙදෙනාම ලෝකයේ බිහි දක්ෂතම පාදඟ පන්දු යවන්නන්. එහෙම නැත්නම් ලෙග් ස්පින් පන්දු යවන්නන්. අද අපි ඔබට කියා දෙන්න යන්නේ කොහොමද මේ ලෙග් ස්පින් පන්දු යවන්නේ. මුලින්ම අපි ඔබට කියලා දුන්නා පිටදඟ පන්දුව එහෙම නැත්නම් ඕෆ් ස්පින් පන්දුව. අද දිනේදී අපි ඔබට කියනවා පාදඟ පන්දුව ලෙග් ස්පින් පන්දු යවන්නේ කොහොමද කියලා. බොහෝ වෙලාවට මේ රිස්ට් එක එහෙමත් නැත්නම් මේ අපි ඔබට කියලා දෙනවා ලෙග් ස්පින් පන්දුවේ ස්පින් ෆින්ගර් කියන්නේ මොකක්ද කියලා. නැවතත් පන්දුව අල්ලන ආකාරය, මේ ග්‍රිප් එක, ඒ වගේම පන්දුව දඟ කැවෙන ඇඟිල්ල ඒ ඊටාත්ම වැදගත්. ඔබ දැනගත යුතුම කරුණක්. ඒ වගේම තමයි රිස්ට් එක බොහෝ වෙලාවට පාවිච්චි වෙනවා මේ දඟ පන්දු යැවීමේදී. ඒ නිසා ඔබ අලුතෙන් ඉගෙන ගන්න ඉන්නවා නම් දඟ පන්දු යවන්න කැටියට ලෙග් ස්පින් පන්දු යවන්න ඔබ දැනගත යුතුම කාරණය තමයි ස්පින් ෆින්ගර්. මේ තමයි ඔබගේ ස්පින් ෆින්ගර් එක, දඟ කවන ඇඟිල්ල, ඒ වගේම ඔබගේ මේ මැණික් කටුව ප්‍රදේශයේ රිස්ට් එක ඊටාත්ම ප්‍රයෝජනට ගත යුතුයි මේ ලෙග් ස්පින් පන්දුවේදී. නිසා අපි බලමු අද දිනේදී කොහොමද මේ ලෙග් ස්පින් පන්දු යවන්නේ, කොහොමද පන්දුව අල්ලන්නේ, මේ හැම දෙයක්ම අපි ඔබට කියලා දෙන්න සූදානම්. මේ ඔබට අද කියලා දෙන්නේ දඟ පන්දු යවන්නේ කැටයට. එහෙම නැත්නම් ලෙග් ස්පින් පන්දු යවන්නේ කැටයට කොහොමද පන්දුව අල්ලන ආකාරය. මේ ඔබ දකින්නේ දඟ පන්දු යවන්න පන්දුව අල්ලන ආකාරය. ඒ වගේම නැවතත් මම ඔබට පෙන්නන්නේ බොහෝ වෙලාවට පන්දුව රැඳී තිබෙන්නේ මේ ඇඟිලිවල. ඒ අරින්න බොහෝ වෙලාවට සමහර ක්‍රීඩකයන් උත්සාහ දරනවා අතින් මේ පන්දුව අල්ලගන්න. නමුත් වැදගත් වන්නේ මෙන්න මේ ආකාරයෙන් පන්දුව අල්ලලා දඟ කවන ආකාරයයි. මෙන්න මේ ඇඟිල්ලෙන් තමයි පන්දුව දඟ කවන්නේ. ඒ වගේම ලෙග් ස්පින් පන්දු යවන්නන් බොහෝ දෙනෙක් තවත් වැදගත් වූ පන්දුවක් යවන මේ පන්දුව ගුග්ලි පන්දුවක් හැටියටයි හඳුන්වන්නේ. එහිදී Tamanගේ ස්පින් ෆින්ගර් එක හැටියට මේ ඇඟිල්ල භාවිතා වන්නේ නැහැ. නමුත් මේ අන්තිම ඇඟිල්ලේදී තමයි මේ ගුග්ලි පන්දුව යවන්නේ. ඒ නිසා ඒකත් ඉතාමත්ම වැදගත් වෙනවා. Tamanගේ රිස්ට් එක හරි කෙලින්ම තියෙන්නට අවශ්‍යයි. ඒ වගේම මෙන්න මේ ඇඟිල්ලෙන් තමයි ගුග්ලි පන්දුව යවන්නේ. ඉතින් මුලින්ම අපි ඉගෙන ගමු ලෙග් ස්පින් පන්දු යවන්නේ කොහොමද කියලා. ඉන් පස්සේ අපි බලමු ඉන් අනතුරුව අනෙකුත් පන්දු යවන්නන් පන්දු කොහොමද භාවිතා කරන්නේ. දඟ පන්දු යවන ගැන කතා කරද්දී ශ්‍රී ලංකාව ඉතාමත්ම හොඳින් ශ්‍රී ලංකාවෙන් බිහිවෙච්ච දඟ පන්දු යවන රසක් ඉන්නවා. අපි කලින් කතා කරා මුත්තයා මුළුදරන් පිළිබඳ. ඔහු පිට දඟ පන්දු යවන්නේ. රංගන හේරත් කියුසන් එන ඔබ දන්නවා ලෝකයේ ඉන්න විශිෂ්ටතම වමත් දඟ පන්දු යවන්නා ඔහුයි. ඉතින් මේ වෙන විට ලෙග් ස්පින් එහෙම නැත්නම් ලෙෆ්ට් ආම් ලෙග් ස්පින් පන්දු යවන්නන් හැටියට ලෝකයේ ඉදිරියෙන්ම ඉන්නට ශ්‍රී ලංකාවේ වමත් දඟ පන්දු යවන්නට සමත් හැකියාව ලැබුණා. අද දිනේදී අපිත් එක්ක ඉන්නවා තවත් වමත් දඟ පන්දු යවන්නෙක්. ඉතින් අද දිනේ අපි ඔබට කියලා දෙන්න යන්නේ ලෙෆ්ට් ආම් ලෙග් ස්පින් පන්දු යවන්නෙක් තුළ තිබෙන්නට ඕන සුවිශේෂී ලක්ෂණ මොනවද? මොකද අපි දකුණතින් පන්දු යවද්දී ඕෆ් ස්පින් පන්දු යැවීමේදී අපි ඔබට සඳහන් කළා පන්දු යවන ආකාරය, ඒ වගේම ස්පින් ෆින්ගර් කියන්නේ මොකක්ද කියලා. ඒ හා සමානව වමත් දඟ පන්දු යවන්නාටත් එක හා සමාන ලක්ෂණ තියෙන්නේ. නමුත් අපි හඳුන්වන්නේ ලෙෆ්ට් ආම් ලෙග් ස්පින් නමින්. විශේෂත්වය තමයි දකුණත් පිටිකරුවෙක් ක්‍රීඩා කරද්දී මේ වමත් දඟ පන්දු යවන්නගේ පන්දුව පතිත වෙලා හැම වෙලාවම එළියට පන්දුව දඟ කැවෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි ලෙග් ස්පින් පන්දු යවන්න හැටියට හඳුන්වන්නේ. අපි බලමු ඔහු තුලත් තියෙන සුවිශේෂත්වය, ඒ වගේම ඔහු පන්දුව අල්ලන එම ග්‍රිප් එක මොන ආකාරයෙන්ද කියලා. මේ ඔබ දකින්නේ දඟ පන්දු යවන්නගේ ග්‍රිප් එක. මේ සඳහන් කළා වගේ මෙන්න මේ තමයි ස්පින් ෆින්ගර් එක හැටියට හඳුන්වන්නේ. හැම වෙලාවම දඟ කවන ඇඟිල්ලයයි. ඒ නිසා ඔබට නැවතත් පේනවා ඇති මේ ඕෆ් ස්පින් පන්දු යවන්න හැටියටම තමයි පන්දුව අල්ලන් ඉන්නේ. විශේෂත්වය වෙන්නේ ඔහු අල්ලන්නේ වම් අතින්. ඒ වගේම පන්දුව දඟ කවන්නේ මෙන්න මේ ඇඟිල්ලෙන්. දැන් ඔබට පේනවා ඔහුගේ රිස්ට් එක මේ මැණික් කටුව ප්‍රදේශය ආධාරයට ගනිමින් කොහොමද පන්දුව දඟ කවන්නේ කියලා.